ඔයාලෝනේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ TN.Technologies YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ segment counter display එකක් කොහොමද අපි හදාගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. එතකොට යාළුවනේ දැන් මේ තියෙන්නේ අපි අද හදන්න යන segment counter display එකේ පරිපථ සටහන සර්කිට් ඩයග්‍රෑම් එක. ඉතින් යාළුවනේ මේකට අපි යූස් කරලා තියෙනවා 220 ohms resistors 7ක්. ඒ වගේම එක එකේ resistors දෙකක් භාවිත කරලා තියෙනවා, push button දෙකක් භාවිත කරලා තියෙනවා. ඒ වගේම microfarad 22 capacitor එකක් භාවිත කරලා තියෙනවා. ඊට පස්සේ රෙඩ් LED හරි yellow LED හරි අපිට භාවිත කරන්න පුළුවන් වුණා. ඒ දෙක ගොඩම ගැලපෙන්නේ යාළුවනේ. ඒ වගේ LED bulbs 22ක් අපි මෙතන භාවිත කරලා තියෙනවා වලට පේනවා. ඒ වගේම මේකේ IC එක විදිහට අපි භාවිත කරලා CD4026 කියන IC එක. ඊළඟට බලමු මේ bulb ටික LED stick කොහොමද සම්බන්ධලා තියෙන්නේ කියලා ඔයාලට පේනවා. මේ LED එක ගත්තොත් එන්නේ පරිපථ සංකේතයෙන් සටහන් කරලා තියෙන්නේ. මේ පැත්ත ධනාග්‍රය, මේ පැත්ත ඍණාග්‍රය. ඔයාලට පේනවා ඍණාග්‍ර සියල්ලම මේ බල්බ් ඔක්කොගෙම එකට සම්බන්ධ කරලා තමයි තියෙන්නේ. එකට කනෙක්ට් කරලා තියෙන්නේ ඔක්කොම ටික. ඊට පස්සේ ධනාග්‍ර ටික වෙන වෙනම මේ වගේ දැන් මෙතන LEDs 3 ඒ විදිහෙන් තියෙන්නේ. අන්න ඒක ධනාග්‍ර 3 වෙන වෙනම. ඒ කියන්නේ ඔක්කොම LEDs වල නෙවෙයි. 3 වෙන වෙනම ධනාග්‍ර ටික ධනාග්‍ර 3 සම්බන්ධ කරලා තියෙන එකට. මේකෙත් එහෙමයි. මේ ඔක්කොගෙම ධනාග්‍ර ටික ඒ විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මේ IC එක පැත්ත බැලුවොත් එහෙම පේනවා. මෙතන IC එකෙන් 9 වෙනි අග්‍රේ ඉඳන් 12 වෙනි අග්‍රය වෙනකම් මෙන්න මේ ටිකේ 220 ohms resistors 5ක් සම්බන්ධ කරලා තියෙනවා මෙන්න මේ ආකාරයට. ඊට අනිත් පැත්තේ ඒකේ තියෙන යාළුවනේ 5 අග්‍රය සහ 6 අග්‍රය සහ 7 අග්‍රයටත් 220 ohms resistors දෙකක් අපි මෙතනට යූස් කරලා තියෙනවා. ඊට පස්සේ මේක බැලුවාම මෙන්න මේ 220 ohms මේ පැත්තේ තියෙන resistors පහ ගත්තාම මෙන්න මේ 9 වෙනි අග්‍රයට සම්බන්ධ කරලා තියෙන 220 ohms resistor එක ඒකේ අනිත් අග්‍රය ගිහිලා සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙතන තියෙන LEDs 3 තර අපි එකට ඒකේ තියෙන ධනාග්‍ර ටික සම්බන්ධ කරගත්තනේ. අන්නේ ධනාග්‍ර සම්බන්ධ කරගත්තු එක තැනකට ඒකේ 220 ohms resistor එකේ අනිත් අග්‍රය සම්බන්ධලා තියෙනවා. ඒ වගේම මේක හරියට පිළිවෙලටම කරන්න ඕනේ යාළුවනේ. මෙන්න මේ 10 වෙනි අග්‍රේ 10 වෙනි පින් එකට සම්බන්ධලා තියෙන 220 ohms resistor එක ගිහිල්ලා මේ ආකාරයෙන් සම්බන්ධලා තියෙන වල මේ නිල් පාට වයර් එකෙන් පේන්නේ. මෙන්න මේ උඩම තියෙන LEDs 3 ධනාග්‍ර වලට තමයි අන්න ඒක සම්බන්ධලා තියෙන්නේ. මේ වලට පේනවා මෙතන. ඊට පස්සේ මේ මෙතන තියෙන 11 වෙනි 220 ohms resistor එකේ අනිත් අග්‍රය. මෙන්න මේ කහ පාට අග්‍රය යාළුවනේ. කහ පාට වයර් එක ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙතනම තියෙන LEDs 3 ධනාග්‍රයට. ඊට පස්සේ මෙන්න මේ 12 වෙනි 220 ohms resistor එක තද නිල් පාට වගේ වයර් එකක් තියෙන යාළුවනේ. මේ විදිහට උඩට ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙතන තියෙන මෙන්න මේ පැත්තේ තියෙන LEDs 3 ධනාග්‍රයට. ඊට පස්සේ යනවා එතනින් ගියාට පස්සේ මෙතන තියෙන 5 වෙනි resistor එක. ඒ කියන්නේ 13 වෙනි පින් එකට සම්බන්ධ වෙලා තියෙන resistor එක. මේ කොළ පාට වයර් එකෙන් පේන්නේ ඒක. ඒක මේ ආකාරයෙන් ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මේ යටම තියෙන LEDs 3 ධනාග්‍රය වලට. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන දෙවනි පින් එක. මේ IC එකේ තියෙන දෙවනි පින් එක. සෙකන්ඩ් පින් එක ගිහිල්ලා මේ විදිහට සම්බන්ධ වෙලා තියෙනවා. මම පිළිවෙලට කියන්නම් යාළුවනේ. ඒ ආකාරයෙන් ගිහිල්ලා මෙන්න මෙතන තියෙන ධන අග්‍රවල මෙතන තියෙන අග්‍රවල මෙන්න මේ ඍණාග්‍රයට ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙන වලට පේනවා. ඒ කියන්නේ මෙතන සම්පූර්ණ මේ ඍණාග්‍ර ටික ඔක්කොම සම්බන්ධ කරගත්තම මෙතන එකටම ඔක්කොම ටික අන්න එතන යාළුවනේ ඔක්කොම ඍණාග්‍ර වලට ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙනවා අන්නේ වයර් එක. ඊට පස්සේ වලට පේනවා මෙන්න මේ තියෙන මෙතන 220 ohms resistor එකේ තියෙන අනිත් අග්‍රය ගිහිල්ලා රෝස පාට අග්‍රය ගිහිල්ලා සම්බන්ධ වෙලා තියෙනවා මෙන්න මෙතන තියෙන මෙන්න මේ LEDs 3 ධනාග්‍රය වලට. හරි යාළුවනේ. ඊට පස්සේ මෙන්න මෙතන වලට පේනවා තවත් 220 ohms resistor එකක් තියෙනවානේ 6 වෙනි අග්‍රයට සම්බන්ධ වෙලා. ඒකත් මේ විදියට ගිහිල්ලා ඔයාලා හරියට බලා ගන්න මේ තියෙන LEDs 3 ධනාග්‍රය වලට.
මේ පිළිවෙලට හරියටම ඔයාලා සම්බන්ධ කරන්න ඕන. මොකද මෙතන අපි හදන්නේ කවුන්ටර් ඩිස්ප්ලේ එකක් නේ. එතකොට ගාන්ට ඒ අංක තියෙන විදිහට අපිට මෙතන මේ ප්‍රෝග්‍රෑම් එක සිද්ධ වෙන්න තමයි අපි මෙතන හදන්න ඕන. හරි යාළුවනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ IC එකට සම්බන්ධලා තියෙන මෙන්න මේ උපකරණ පිළිබඳව පොඩ්ඩක් අධ්‍යයනයක් කරන්න. දැන් යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මේ තියෙන IC එකේ දෙවනි පින් එක සහ 8 වෙනි පින් එක එකට සම්බන්ධලා තියෙනවනේ. මේ ඔයාලට පේනවනේ. එතනින් පටන් ගත්ත වයර් එකට ඉස්සෙල්ලා මම කිව්වේ මෙන්න මේ බල්බ් ටිකේ මේ බල්බ් ඔක්කොම එකටම සම්බන්ධ කරව ඍණාග්‍රය එක තැනකට සම්බන්ධලා තියෙනවා කියලා මෙන්න මෙතෙන්ට. හරි යාළුවනේ. අන්න ඒ වයර් එකට මෙතෙන්ට එකගේ රෙසිස්ටර්ස් දෙකක් සම්බන්ධලා තියෙනවා. ඒ වගේම අර මේ මං කිව්ව අර මේ 22 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එක අන්න ඒ කැපැසිටර් එකේ ඍණාග්‍රය එතෙන්ට මේ සම්බන්ධලා තියෙන වලට පේනවා. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ IC එකේ 4000 CD4026 IC එකේ යාළුවනේ මේ පළවෙනි අග්‍රයට සම්බන්ධලා තියෙනවා අනිත් 22යි මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකේ ධන අග්‍රය. ඒක හැමම ගිහිල්ලා යාළුවනේ පුෂ් බටන් එකේ පළවෙනි සහ දෙවෙනි කියන අග්‍ර වලට සම්බන්ධලා තියෙනවා. ඊට පස්සේ මේ එකගේ රෙසිස්ටර් එකත් දෙවෙනි අග්‍රයට සම්බන්ධලා තියෙනවා වලට පේනවා. හරි. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ 16 වෙනි පින් එක 16 වෙනි පින් එක සහ දෙවෙනි පින් එක නෙවෙයි 3 වෙනි පින් එක ඔයාලට පේන මෙතන එකට සම්බන්ධලා තියෙන්නේ. ඊට පස්සේ එතනින් ගියපු තනි වයර් එකක් ගිහිල්ලා කනෙක්ට් වෙලා තියෙන අර මං කියපු පුෂ් බටන් එකේ 3 වෙනි අග්‍රයට යාළුවනේ. ඊට පස්සේ ඒක තියෙන 4 වෙනි අග්‍රයත් මෙන්න මේ ආකාරයෙන් ගිහිල්ලා උඩ තියෙන පුෂ් බටන් එකේ 3 වෙනි අග්‍රයට සම්බන්ධලා තියෙනවා. හරි. යාළුවනේ. ඉතින් ඒකේ තියෙන පළවෙනි අග්‍රය මේ වලට පේනවනේ. පළවෙනි අග්‍රය. මෙතන තියෙන මේ පුෂ් බටන් එකේ පළවෙනි අග්‍රය සහ IC එකේ 15 වෙනි අග්‍රය සම්බන්ධලා තියෙන යාළුවනේ එකට මේ තැඹිලි පාට වයර් එකෙන් වලට පේන්නේ ඒක. හරි. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේ දෙවෙනි එකකේ රෙසිස්ටර් එක තියෙනවනේ. ඒකේ දෙවෙනි එකකේ රෙසිස්ටර් එකේ අනිත් අග්‍රය ගිහිල්ලා සම්බන්ධලා තියෙන උඩ තියෙන පුෂ් බටන් එකේ දෙවෙනි අග්‍රයට. මේක රෙසිස්ටර් එක ගිහින් සම්බන්ධුනේ යට තියෙන පුෂ් බටන් එකේ දෙවෙනි අග්‍රයට. ඒ වගේම මේක උඩ තියෙන එකේ දෙවෙනි අග්‍රයට තමයි සම්බන්ධලා තියෙන්නේ. ඔයාලට පේනවා මේක මෙතනින්. හරි යාළුවනේ. හරි යාළුවනේ අපි දැන් සර්කිට් ඩයග්‍රෑම් එක විස්තර කරලා ඉවරයි. ඔයාලට දැන් මෙතන තියෙනවා මේකට අපි ලබා දෙන්න ඕනේ යාළුවනේ 9 වෝල්ට් පවර් සප්ලයි එකක්. ඉතින් මෙන්න මෙතන 9 වෝල්ට් ධන අග්‍රයට ක්‍රියා කරන්නේ මෙන්න මේ පුෂ් බටන් එකේ 3 වෙනි අග්‍රයට අපි සම්බන්ධ කරන්නේ නැත්නම් ඔයාලනේ එතෙන් තමයි සම්බන්ධලා තියෙන්නේ 3 වෙනි අග්‍රයට. ඊට පස්සේ 9 වෝල්ට් ඍණාග්‍රය විදිහට මේ GND කියලා තියෙන්නේ. අන්න එතන යාළුවනේ සම්බන්ධලා තියෙන්නේ මේ IC එකේ 8 වෙනි පින් එකට. හරි යාළුවනේ. අපි එහෙනම් බලමු කොහොමද පරිපථ ක්‍රියාකාරීත්වය කියලා. අමුතුවෙන් යාළුවනේ මෙතන මේ තියෙන මේ සර්කිට් ඩිස්ක්‍රිප්ෂන් එක කියලා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ ඩයග්‍රෑම් එක. මේ ඩයග්‍රෑම් එක හොඳට බලාගත්තොත් අපිට පුළුවන් මේක බලාගෙන අනිවාර්යෙන් ඒක හදාගන්න මේ විදිහට. එහෙනම් යාළුවනේ අපි දැන් යමු අපේ මේ අද මේ හදපු මේ සිග්මන්ට් කවුන්ටර් ඩිස්ප්ලේ එකේ ක්‍රියාකාරීත්වය කොහොමද යාළුවනේ ඔයාලට පේනවා මම ඒ විදිහට හදාගත්තු සර්කිට් එක. මේ මම ඔයාලට කියව විදිහට 220 ඕම් රෙසිස්ටර් එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඊට පස්සේ එකකේ රෙසිස්ටර්ස් දෙක මේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන වලට පේනවා මයික්‍රෝෆැරඩ් 22 කැපැසිටර් එක. ඒ වගේම පුෂ් බටන් දෙක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන අපි අර ආකාරයෙන් සම්බන්ධ කරගත්තු LED ඩිස්ක් එක මෙතෙන්ට යනවනේ 3 mm LED අපිට භාවිත කරන්න පුළුවන්. පහකම අවුලකුත් නෑ යාළුවනේ. ඒතකොට අපිට මේකට භාවිත කරන්න පුළුවන් යාළුවනේ 16 පින් IC බේස් එකක්. අපිට මෙතන දෙන IC එක සම්බන්ධ කරගන්න පුළුවන්. එතකොට යාළුවනේ අර මේක පරිපථ සෝල්ඩර් කරගන්නකොට IC එක පිලිස්සන බවුත් එක ගොඩක් රත් වුණා යාළුවනේ IC එක පිලිස්සෙන්න පුළුවන්. අන්න ඒ නිසා අපිට මෙතෙන්ට යොදා ගන්න පුළුවන් මෙන්න මේ බේස් එක යාළුවනේ. අපිට යාළුවනේ දැන් මේකට අවශ්‍ය කරන 9 වෝල්ට් වෝල්ටීයතාවය ලබා දෙන්න අපිට පුළුවන් මෙන්න මේ මම හදාගෙන තියෙන 12 වෝල්ට් වෝල්ටේජ් රෙගියුලේටර් අපිට භාවිත කරන්න පුළුවන්. මේක හදන වීඩියෝ එකත් මම කරලා තියෙන්නේ යාළුවනේ. ඒක මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට එකෙන් ඒක වීඩියෝ එක නරඹන්න පුළුවන්. හරි යාළුවනේ අපි එහෙනම් මේකට දාලා ගන්න 9 වෝල්ට් වෝල්ටීයතාවය මේකෙන් සකස් කරගෙනමු ඔක්කොටම කලින්. එතකොට යාළුවනේ අපිට මේ මල්ටිමීටරේ කටුව කරගව ගන්න පුළුවන් DC වෝල්ටේජ් තියෙන පැත්තේ මෙතෙන්ට තමන්ට කැමති තැනකට හරව ගන්න පුළුවන් යාළුවනේ. මෙතන ලේසියෙත් අපි නම් දැන් අපි පරිපථය ටෙස්ට් කරලා බලමු
ඉස්සෙල්ලා අපි දැන් මේකට අදාළ කරන 9 වෝල්ට් වෝල්ටේජතාවය සකස් කරගෙන යාළුවනේ. ඔන්න යාළුවනේ අපි දැන් ඔන්න මෙතන මෙතනින් වෙනස් කරලා වෝල්ට් 8ක් වගේ හදාගත්තා. ඒ ඇති යාළුවනේ 9ක් මෝඩ වෙන්නෙත් නෑ. අපිට 9ක් දෙන්නත් පුළුවන්. 8ක් ප්‍රමාණවත් යාළුවනේ. අපි එහෙනම් දැන් පරිපතයට මේ අදාළ කරන 9 වෝල්ට් සම්බන්ධතාවය ලබා දෙමු මේ පරිපතය ඔස්සේ. ඔන්න යාළුවනේ මම එහෙනම් දැන් මෙතන අදාළ කරන 9 වෝල්ට් වෝල්ටේජතාවය ලබා දීලා තියෙන. දැන් මෙන්න මේ CD4026 කියන IC එක අපි මෙතෙන්ට සම්බන්ධ කරගමු. ඔන්න යාළුවනේ ඔයාලට මුලින්ම දිස්සෙනවා මෙතන බිඳුව කියන ඉලක්කම. වැඩියෙන් පැහැදිලි වෙන්න යාළුවනේ මම ලයිට්ස් ඔෆ් කරගෙන ඉන්නම්. ඔන්න යාළුවනේ මේ බිඳුව කියන ඉලක්කම තමයි ඔයාලට පේන්නේ. අපිට මෙන්න මේ පොඩ්ඩින් යාළුවනේ මෙන්න මේ බටන් එකෙන් අපිට පුළුවන් බිඳුවේ සිට 9 දක්වා මෙතන අංකණය කරගන්න. ඒ වගේම 9ට ගියාට පස්සේ ආයි පාර රීසෙට් කරගන්න පුළුවන් මෙන්න මේ බටන් එක. ඒ කියන්නේ යාළුවනේ ආයි පාර බිඳුවට මේක මේ කියන්නේ බිඳුවකින් ඉලක්කමට මේක ගමන් කරනවා යාළුවනේ. හරි අපි එහෙනම් බලමු. ඔන්න යාළුවනේ බිඳුව ඉඳන් 1ට 1 2 3 4 5 6 7 8 9 ඔන්න දැන් 9ට ගිහිල්ලා තියෙන්නේ. මේක මෙච්චර ඈක යාළුවනේ. තවත් අපිට පුළුවන් මේක සංකීර්ණ කරගන්න පුළුවන් මේ වගේ රටාවන් දෙකක් දාලා තවත් මෙතනට LEDs රටාවක් දාලා අපිට පුළුවන් 99ට මේක හදාගන්න. හරි යාළුවනේ එහෙනම් දැන් ඔන්න මෙන්න මේ බටන් එකෙන් කරලා රීසෙට් කරන එක. ඔන්න යාළුවා අයි පාර බිඳුවට ගිය වලට පේනවා. ඉතින් යාළුවනේ මම අද ඔන්න මේ පරිපතය ගොඩක් සරලව හදාගන්න විදිය තමයි ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේකේ සර්කිට් ඩිස්ක්‍රිප්ෂන් එක බලාගෙන ඔයාලට පුළුවන් මේක ඉතාමත් පහසුවෙන් හදාගන්න. ඉතින් යාළුවනේ අද මම ඔයාලට මේ ගේන්න හිතුවේ මේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං වැඩක් යාළුවනේ ඒකයි. හරි. ඉතින් යාළුවනේ අද මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරලා තියාගන්න.